මැත්ස් වර්ක්ෂොප් එකත් එක්ක එකතු වෙන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයා මේ වෙනකොට සුළු පොලිය, වැල් පොලිය, කොටස් වෙළඳපොළ පිළිබඳව සිද්ධාන්ත ඉගෙනගෙන නොතිබුණත් මේ වීඩියෝ එක අවසානයේ වෙනකම් බැලුවොත් ඔයාලට හැකියාව ලැබෙනවා මේ ගැටලුව විසඳන විදිහට අමතරව මේ විෂය කරුණු පිළිබඳවත් අවබෝධයක් ලබා ගන්න. මේ වීඩියෝ එක බැලුවට පස්සෙත් ඔයාලට මේ ගාන සම්බන්ධව යම් ගැටලුවක් තියෙනවා නම් කනගාටු වෙන්න එපා. කමෙන්ට් කරන්න. දින දෙකක් ඇතුළත මැත්ස් වර්ක්ෂොප් එකෙන් ඔයාලට රිප්ලයි එකක් ලැබෙයි. ඒත් එක්ක මතක් කරන්න ඕනේ මේක මම තනියම කරන වැඩක් නෙමෙයි. මේ වැඩේදී මගෙත් එක්ක එකතු වෙලා ඉන්නවා ඩයලොග් රිවිෂන් ටීවී එකේ මුල් ලංකාවටම ගණිතය උගන්වන ජනප්‍රිය ගණිත දේශක ඔයගොල්ලෝ හැමෝම දන්න කොළොන්නාය බුද්ධික ඉරෝයි සර්. එතුමාගේ පාඩම් මාලාවකුත් ඉදිරියේදී එකතු වීම නියමිතයි. ඉතින් 6 වසරේ ඉඳලා සාමාන්‍ය පෙළ දක්වා ඕනම ශිෂ්‍යයෙක්ට දැන් හැකියාවක් තියෙනවා අපේ channel එකත් එක්ක එකතු වෙලා ඔයාගේ ගණිත දැනුම හැකියාව වැඩි කරගන්න. ඔයාලට ඒ වෙනුවෙන් කරන්න තියෙන්නේ අපේ channel එකේ subscribe button එක එබුවට පස්සේ එනවා bell icon එකක් දකුණු පැත්තේ. ඒක එබුවාම යට තියෙන all කියන එක select කරන එකයි ඔයාලට කරන්න තියෙන්නේ. අපි එහෙනම් යනවා 2018 second paper එකේ පළවෙනි ගානට. හරි. ගාන පටන් ගන්න ඉස්සෙල්ලා මතක් කරනවා ඔයාලටත් වීඩියෝ එක මෙතනින් pause කරලා තනියෙන් මේ ගාන හදන්න උත්සාහ කරන්න කියලා. අපි එහෙනම් ගානට යමු. A හා B බැංකු දෙකත් තැන්පතු වලට ගෙවන පොලිය පිළිබඳව පහත සඳහන් දැන්වීම පළ කර ඇත. A බැංකුව ඔබේ තැන්පතුවට 5.2ක වාර්ෂික සුළු පොලියක්, B බැංකුව ඔබේ තැන්පතුවට 5%ක වාර්ෂික වැල් පොලියක්. ඒක ඉතා වැදගත්. A බැංකුවෙන් ගෙවන්නේ 5.2ක වාර්ෂික සුළු පොලියක්, B බැංකුවෙන් 5%ක වැල් පොලියක්. ඊට පස්සේ කියනවා සමන් ළඟ රුපියල් 80000ක් තිබුණි. ඔහු එයින් හරි අඩක් A බැංකුවේද ඉතිරි අඩ B බැංකුවේද තැන්පත් කළේය. හරි. සමන් ළඟ 80000ක් තිබ්බා. එයින් හරි අඩක් කියලා කියන්නේ 40000ක් A බැංකුවේ තැන්පත් කළා. එහෙනම් ඉතුරු 40000 තමයි B බැංකුවේ තැන්පත් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපෙන් අහනවා A බැංකුවේ මුදල් තැන්පතුවෙන් සමන්ට වර්ෂයකට ලැබෙන පොලිය සොයන්න කියලා. හරි. මම කාලය ඉතුරු කරගන්න වගන්ති ටික ලියාගෙන තිබ්බා අවශ්‍ය. සමන්ට A බැංකුවෙන් වසරකට පොලිය. A බැංකුවෙන් ගෙවන්නේ අපි දන්නවා 5.2ක සුළු පොලියක්. සමන් A බැංකුවේ තැන්පත් කළේ මෙන්න මේ 80000න් හරි අඩක්. ඒ කියන්නේ රුපියල් 40000ක්. ඒකට 5.2ක්. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපුණා. 400 වැඩි කරාම 5.2කින් අපිට ලැබෙනවා රුපියල් 2080ක්. ඊට පස්සේ අපෙන් අහනවා ඔහුගේ මුදල් තැන්පතුව සඳහා අවුරුදු දෙකක් අවසානයේදී වැඩිම ආදායමක් ලැබෙන්නේ කුමන බැංකුවෙන්ද? ඔබේ පිළිතුරට හේතු දක්වන්න. හරි. වැඩිම ආදායමක් ලැබෙන්නේ කුමන වර්ෂයේද කියලා හොයන්න අවුරුදු දෙකක් අවසානයේ අපි එහෙනම් පොලිය ගණනය කරන්න ඕනේ A බැංකුවේ අවුරුදු 2කට සහ B බැංකුවේ අවුරුදු 2කට. ඒ දෙක සංසන්දනය කරලා අපිට කියන්න පුළුවන් මොකේ තැන්පතුවෙන්ද වැඩිම වාසියක් ලැබෙන්නේ කියන එක. එහෙනම් අපි මුලින්ම A බැංකුවෙන් වසර 2කට ආදායම හොයනවා. ගාණ කියලා තියෙනවා A බැංකුවෙන් සුළු පොලියට තමයි ගෙවන්නේ කියලා. එහෙනම් සුළු පොලියේදී වෙනසක් වෙන්නේ නැහැ. ඒක අවුරුද්දකදී පොලිය හොයාගත්තා නම් අවුරුදු 10කදී හොයන්න පුළුවන්. ඒක 10න් වැඩි කළා නම්. එහෙනම් මේ වර්ෂය සඳහා අපි හොයාගත්ත මුදල දෙකෙන් වැඩි කළාම වර්ෂ 2කට ලබා ගන්න පුළුවන්. රුපියල් 2080 වැඩි කරනවා දෙකෙන්. එතකොට අපිට ලැබෙනවා රුපියල් 4160ක් කියලා. ඊට පස්සේ B බැංකුවෙන් අපි පළමු වසරට හොයනවා. B බැංකුවේ තැන්පත් කළේ අපි දන්නවා රුපියල් 40000ක්. එහෙනම් රුපියල් 40000 වැඩි කරනවා 100%න්. B බැංකුවෙන් ගෙවන්නේ 100%යි වැල් පොලියට. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපුණා. 400 5න් වැඩි කරාම අපිට එනවා රුපියල් 2000ක් කියලා B බැංකුවෙන් පළමු වසර සඳහා. ඔයාලා දන්නවා සුළු පොලියේදී වගේ නෙමෙයි වැල් පොලියේදී තියෙන වෙනස්කම පොලියටත් පොලියක් එකතු වෙනවා. එහෙනම් මේ පළමු වසර සඳහා ලැබිච්ච රුපියල් 2000
තැන්පත් කරපු මුදල රුපියල් 40000ට එකතු වෙච්චාම B බැංකුවෙන් දෙවැනි වසර සඳහා පොලිය ගණනය කෙරෙන්නේ රුපියල් 42000ට. රුපියල් 42000ටත් 100ට 5ක්. බිංදු දෙකට බිංදු දෙක කැපුණා. 425න් වැඩි කළාම අපිට එනවා රුපියල් 2100ක් කියලා. හරි. එහෙනම් B බැංකුවේ මුළු ආදායම වෙන්නේ මෙන්න මේ පළමු වසර සඳහා ලැබිච්ච රුපියල් 2000ත් දෙවැනි වසර සඳහා ලැබිච්ච රුපියල් 2100ත් එකතු වෙලා. එහෙනම් රුපියල් 2000 ධන 2100 කියන්නේ රුපියල් 4100ක්. ඊට පස්සේ මෙන්න මේක ඉතාල වැදගත්. වැඩිම ආදායමක් ලැබෙන්නේ කුමන බැංකුවෙන්ද කියලා අහලා ඒගොල්ලෝ මෙන්න මෙහෙමත් තියෙනවා. ඔබේ පිළිතුරට හේතු දක්වන්න කියලා තියෙනවා. හරි. දැන් අපි දන්නවා වැඩිම ආදායමක් ලැබෙන්නේ මොන බැංකුවෙන්ද? A බැංකුවෙන් තමයි රුපියල් 4160ක් ලැබෙන්නේ. B බැංකුවෙන් ලැබෙන්නේ රුපියල් 4100යි. හැබැයි අපිට නිකම්ම කියන්න බෑ A බැංකුවෙන් කියලා. මොකද කියනවා පිළිතුරට හේතු දක්වන්න කියලා. ගණිතයේ යමක් විශාලයි යමකට වඩා කියලා කියන්න නම් අපි දන්නවා අසමානතා ලකුණ අපි පාවිච්චි කරනවා. එහෙනම් අපි කියනවා රුපියල් 4160 විශාලයි රුපියල් 4100. එම නිසා ඒ බැංකුවෙන් වැඩි ආදායමක් ලැබේ. වැඩි ආදායමක් ලැබේ. මෙන්න මේකට මෙන්න මේ කොටසට ලකුණු දීලා තියෙනවා. එක ලකුණක් දීලා තියෙනවා. ඔයා මේක සඳහන් කරලා නැත්තම් මේ කෑල්ල සඳහන් කරලා නැත්තම් ඔයාට ඒ ලකුණු ලැබෙන්නේ නැහැ. නිකම්ම නිකන් ඒ බැංකුවෙන් වැඩි ආදායමක් ලැබේ කියලා කිව්වට. ඊට පස්සේ අවසන් වශයෙන් ගානේ අපිට කියනවා අවුරුදු 2කට පසු සමන් ඔහුට තැන්පතු දෙකෙන්ම ලැබුණු මුළු ආදායමට ආරම්භයේදී තැන්පත් කළ මුදල සහ තවත් අමතර මුදලක් දෙක්කොට එම මුළු මුදල සමාගමක කොටස් පිළදී ගැනීමට යෙදවිය කියලා. ඒ කියන්නේ මේ බැංකු දෙකේ මෙයා තැන්පත් කරපු මේ 80000යි මේ බැංකු දෙකෙන් ලැබුණ ආදායමයි ඔක්කොම මෙයා තව සමාගමක ආයෝජනය කරලා තියෙනවා. එම සමාගමේ කොටසක වෙළඳපොළ මිල රුපියල් 50කි. ඒ කියන්නේ කවුරු හරි මේ සමාගමෙන් කොටස් මිලදී ගන්නවා නම් එක කොටසක් රුපියල් 50 ගානේ තමයි ගන්න පුළුවන් වෙන්නේ. සමාගම වාර්ෂිකව කොටසකට රුපියල් 2ක ලාභාංශ ගෙවයි. ඒ කියන්නේ එක මිලදී ගන්න කොටසකට වාට රුපියල් 2 ගානේ ගෙවනවා. වර්ෂයක් අවසානයේ ඔහුට රුපියල් 3600ක ලාභාංශ ආදායමක් ලැබුණි. ඔහුට කොටස් පිළදී ගැනීමේදී අමතරව එකතු කළ මුදල සොයන්න. හරි. එහෙනම් ඒක කරන්න පුළුවන් අපිට මෙයා ආයෝජනය කර මුළු මුදල කීයද කියලා ගණනය කරගත්තා නම්. ඒකට තමයි මේ දත්තේ දීලා තියෙන්නේ. ලාභාංශ විදිහට මෙයාට රුපියල් 3600ක් ලැබිලා තියෙනවා. එහෙම ලැබිලා තියෙන්නේ කොටසකට රුපියල් 2 බැගින් එකතු වෙලා තමයි. එහෙනම් අපි මිලදීගත් කොටස් ගන්න මුලින්ම හොයනවා. කොටසකට රුපියල් 2ක් ගෙවනවා නම් එහෙම කොටසකට 2 ගාන එකතු වෙලා 3600ක් ලැබිලා තියෙනවා නම් කොටස් කීයක්ද කියලා අපිට හොයාගන්න පුළුවන්. මෙන්න මේ 3600 දෙකෙන් බෙදුණා. එහෙනම් මිලදීගත් කොටස් ගන්න 3600 බෙදීම 2. ඒ කියන්නේ කොටස් 1800ක් මෙයා මිලදීගෙන තියෙනවා. ඊට පස්සේ අපිට හොයන්න ඕනේ මේ කොටස් 1600ට 1800ට කීයක් මෙයාට වියදම් වුණාද කියලා. ඒකට තමයි මේ දත්තේ දීලා තියෙන්නේ කොටසක වෙළඳපොළ මිල රුපියල් 50යි කියලා. හරි. එහෙනම් ආයෝජනය කළ මුදල 1800 වැඩි කරනවා 50. එතකොට අපිට ලැබෙනවා රුපියල් 90000ක් කියලා. මම ඉන්වෙස්ට් කරලා තියෙනවා රුපියල් 90000. ඊට පස්සේ අපිට ගණනය කරන්න වෙනවා මේ 90000
ඉන්වෙස්ට් කරන්න මෙයා කීයක් අර බැංකු දෙකේ ආදායම කීයක් ගත්තද කියලා. ඒකට අපි මුලින් මෙයා තැන්පත් කරපු රුපියල් 80000යි සහ A බැංකුවෙන් B බැංකුවෙන් ලැබිලා තියෙන රුපියල් 4100ක් රුපියල් 4100ක් A බැංකුවෙන් ලැබිලා තියෙන රුපියල් 4160ක් මේ තුනේ එකතුව තමයි මේ බැංකු දෙකෙන් මෙයා A හා B බැංකු වල තැන්පත් කළ මුදල හා ආදායම වෙන්නේ. ඒ ටිකේ මුළු එකතුව අපිට ලැබෙනවා 80000 ධන 4100 ධන 4108 රුපියල් 88260ක් කියලා. දැන් අපිට හොයාගන්න පුළුවන් අමතර මුදල බොහොම පහසුවෙන්. මොකද 88260ක් තමයි අර බැංකු දෙකෙන්ම මෙයා අරගෙන තියෙන්නේ. මෙයාට ආයෝජනය කරන්න ගිහිල්ලා තියෙනවා රුපියල් 90000ක්. එහෙනම් අමතරව එකතු කර මුදල කියන්නේ මෙන්න මේ 90000න් 88260ක් අඩු කරාට පස්සේ රුපියල් 90000 ඍණ 88260. ඒ කියන්නේ රුපියල් 1740ක් අමතරව එකතු කරලා තියෙනවා. අපි එහෙනම් පළවෙනි ගාන හදලා ඉවරයි. මම පොඩ්ඩක් මතක් කරන්නම් ඔයාලට මේ ගානට කොහොමද ලකුණු දීලා තියෙන්නේ කියලා. ඔයා දැන්ටමත් දන්නවා සෙකන්ඩ් පේපර් එකේ ගානකට ලකුණු 10ක් ලැබෙනවා කියලා. මම පොඩ්ඩක් විස්තර කරන්නම් කොහොමද මේ ලකුණු 10 බෙදලා යන්නේ කියලා. මේක මේ පළවෙනි කොටසට ඒ බැංකුවෙන් වසරකට පොලියෝ හොයනකොට මෙන්න මේ පියවරට ඔයාලට එක ලකුණක් හම්බෙලා තියෙනවා. එතකොට ඒක සුළු කරලා උත්තරේ ගන්නවට තව ලකුණක් ලැබිලා තියෙනවා. එතකොට මෙතනට මුළු ලකුණු දෙකක් ලැබිලා තියෙනවා. ඊට පස්සේ ඒ බැංකුවෙන් වසර දෙකක ආදායම හොයනකොට මෙන්න මේ අවසාන පිළිතුරට එක ලකුණක් ලැබිලා තියෙනවා දෙවෙනි කොටසේ. ඊට පස්සේ B බැංකුවෙන් වසරකට පොලිය ගණනය කරනකොට මෙන්න මේ පියවරට තව ලකුණක් දීලා තියෙනවා. B බැංකුවෙන් වසර දෙකකට ගණනය කරනකොට මේ පිළිතුරටත් ලකුණක් දීලා තියෙනවා. ඊට පස්සේ ඒ දෙක එකතු කරලා මුළු ආදායම ලබා ගන්නවා රුපියල් 4100ක් කියලා. තවත් ලකුණක් දීලා තියෙනවා. එතකොට දෙවෙනි ප්‍රශ්නේ ලකුණු ඔක්කොම ලැබිලා තියෙනවා 1 2 3 4යි. මෙන්න මෙතනට එක ලකුණක් දීලා තියෙනවා හේතු දක්වනවට. එතනට 1යි මෙන්න මේ දෙවෙනි කොටසට සම්පූර්ණයෙන් ලකුණු 5ක් ලැබෙනවා. ඊට පස්සේ තුන්වෙනි කොටසට මෙන්න මේ කොටස් ගාන හොයා ගන්නවට ඔයාලට එක ලකුණක් ලැබෙනවා. ඊට පස්සේ ආයෝජනය කළ මුදල කීයද කියලා මෙන්න මේ ගණනය කිරීමට තව ලකුණක් ලැබිලා තියෙනවා. ඊට පස්සේ අමතරව එකතු කළ මුදල රුපියල් 1740යි කියලා ලබා ගන්නවට තව ලකුණක් ලැබිලා තියෙනවා. එතකොට 1 2 3ක් ලකුණු ලැබිලා තියෙනවා තුන්වෙනි කොටසට. එතකොට පළවෙනි කොටසට ලකුණු 2යි, දෙවෙනි කොටසට ලකුණු 5යි, ලකුණු 7යි, තුන්වෙනි කොටසට ලකුණු 3යි තමයි ඔයාලට මුළු ලකුණු 10 ලැබිලා තියෙන විදිය. එහෙනම් Max Workshop එකත් එක්ක එකතු වුණාට ඔයාලට ස්තුතියි. ඔයාලට ජය ප්‍රාර්ථනා කරනවා. මේ ගාන සම්බන්ධ ඕන ගැටලුවක් තියෙනවා නම් අපහැදිලි තැනක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා. මේ ගාන සම්බන්ධව විතරක් නෙමෙයි වෙනත් ඕනම විෂය කාරණයක් සම්බන්ධව සූත්‍රයක් භාවිතා කරන විදිය ගණිත සම්බන්ධ ඕන දෙයක් ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මම වීඩියෝ එකකින් ඔයාලට රිප්ලයි කරනවා. මේ ගාන නම් බොහොම සරල මට්ටමේ ගානක්. වැඩි විෂය කරුණු අන්තර්ගත වෙලා නැහැ. ඒත් මෙන්න මේ දෙවෙනි ගාන වර්ග සමීකරණ සම්බන්ධව තියෙන මෙන්න මේ දෙවෙනි ගාන ගොඩක් ළමයි අපැහැදිලි කියනවා, තේරෙන්නේ නැහැ කියනවා. ඒ සම්බන්ධව වීඩියෝ එකක් කරලා තියෙනවා බොහොම පැහැදිලිව මේකේ අන්තර්ගත විෂය කරුණුත් එක්ක සාකච්ඡා කළා. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ජය